සී මේක කරක. කැඩුවද? නෑ. දි. අමාරුයි. ඇට කිරි වෙන්න. නෑ නෑ. නෑ. ඇට වට්ට ගන්න එපා. හරි. හරි. ඇට ගියා? නෑ නෑ. කිරේ අර රොඩ්ඩක් ගියා. නැන්දේ මාමේ. දැන් ඔයගොල්ලෝ පිළිගන්නවද මට පියාඹන්න පුළුවන් කියලා? බලන්න මගේ උසත් එක්ක අර ගහේ උස. ආයි පියාඹලා පෙන්නන්නද? දැක්කද මගේ වැඩ? නෑ නෑ. මම සීයාට කිව්වා පොඩ්ඩක් උස්සන්න කියලා මාව. මේ මගේ පිටිපස්සේ තියෙන හොඳම පළතුරක්. නාදලුවා කියන දළුවා ඇවිල්ලා. ආ මේ තියෙන ගෙඩි ද මාමේ. ගොඩක් අය දන් කාලා තියෙනවා. හැබැයි මේවා කාලා නෑ. මේකේ සින්දුවකුත් තියෙනවා. සින්දුව පටන් ගන්නෙත් මේක නෙමෙයි. අපි කාලා බලමු රසද කියලා. හැබැයි එච්චරම ඉඳිලා නෑ. අමුතුම රහක්. මේක වඩා පොත්ත කන්නේ. මේ ඇටේ කන්නේ නෑ. මං ඕන නම් මේ ඇටේ හිටවලා පැය ටිකක් එහෙම හදලා දෙන්නම්. එහෙනම් ගිහින් එන්නම්. බයි බයි.